ශලනි තාරකා රංගන ශාස්ත්‍රයට තිවිසෙන්නේ මීට වසර 10කට කලින්. ඇය ජනප්‍රියම නිළියන් දස දෙනා අතර වසර 9ක් තිස්සේම රැඳී සිටියා. මෙවර ඇය ජනප්‍රියම නිළිය සම්මානයට උරුමකම් කිව්වා. ශලනිව ජනප්‍රියම නිළිය ලෙස ඔසවා තබන්න සහාය පළ කළ රසික රසිකාවියන්ට මීට පෙර දසුන්ගේ සියදිවි නසා ගැනීම සම්බන්ධයෙන් ඇයට පහර පිට පහර ගැසුවා. මේ සියල්ල ඉවසා සිටි ශලනි අද ජීවිතය ගැන කියන්නේ මෙහෙම කතාවක්. දසුන්ගේ සිටුවීම ගැන පාඩම් රසක් ඉගැන්වුවා. ඇත්තටම හිතවත් අය කවුද නැති අය කවුද කියලා හඳුනගන්න මට පුළුවන් වුණා. මේ හැම දෙයකින්ම මම මගේ ජීවිතේ පුදුමාකාර පන්නරයක් ලැබුවා. මම හිතන්නේ ආයෙත් මාව වටන්න පුළුවන් මරණයට විතරයි. වෙන කිසිම දෙයකින් දැන් නම් මාව වටන්න බෑ. මොකද මම වැටෙනකන් නැහැ. ශලනි ජීවිතය පිළිබඳ ඇත්තකීමෙන් පෝසත් වෙන්නේ අන්න ඒ විදියට. ඒ මරණයට හේතුව දන්නේ දසුන් විතරයි කියලයි ශලනි නම් කියන්නේ. මේ සිදුවීම හා සම්බන්ධ පාර්ශව තුනෙන් එක් පාර්ශවයක්ද අද ජීවිතුන් අතර නැහැ. අනෙක් පාර්ශවය නිහඬයි. ඉතින් ඇයි මම විතරක් කතා කරන්නේ? ශලනි ඒ විදියට මේ සියලු කතන්දරවලට බුද්ධිමත්ව පිළිතුරු දුන්නා. ශලනිට ආදරය සම්බන්ධයෙන් තියෙන අතිශය වේදනාකාරී අත්දැකීමක්. ඒ නිසා ඇය ආදරය කරන්නත් බයයි. කිසිම කෙනෙක් විශ්වාස නොකරන තරමටම ශලනිගේ හිත බිඳිලා ඉවරයි. ඉතින් කවදා කවුරුන් හෝ ඇයි විශ්වාසය දිනාගන්න සමත්වම ඇය විවාහ වෙනවා කියලා තමයි කියන්නේ. එහෙම නැති වුණු ශලනි හැමදාටම තනිකඩ විඳීවි. ශලනි කියන්නේ එහෙම. ඇයට මුහුණ දෙන්න සිදුවුණු විවිධාකාර ප්‍රශ්න හමුවේ ඇයි ජීවිතේ තේරුම් ගත්තේ අන්නේ ඒ විදියටයි. මේ සියල්ල ආශිර්වාදයක් කරගෙන ශලනි සුපුරුදු පරිදි රංගන ජීවිතේ නිරත වෙන්න තමයි ශලනිගේ ඉදිරි බලාපොරොත්තු වෙන්නේ.